හලෝ හලෝ ළමයි, welcome back to my YouTube channel. ඉතින් ඔයගොල්ලෝ හැමෝම පරිස්සමෙන් සතුටින් ඉන්නවා ඇති නේද? ඉතින් ඔයාලා හැමෝටම good morning. අද මම ඔයගොල්ලන්ට ඩේ ව්ලොග් එකක් අරගෙන ඇවිල්ලා තියෙන්නේ. අද ටිකක් වෙනස් විදියට තමයි මං අද මේ ව්ලොග් එක රෙකෝඩ් කරලා තියෙන්නේ. අද නම් නිවාඩු දවසක් නෙමෙයි. අද ඇවිල්ලා මං වැඩ කරන දවසක්. ඉතින් මට හිතුණා ඔයගොල්ලොත් එක්ක මේ වගේ ව්ලොග් එකකුත් ෂෙයා කරගන්න ඕනේ කියලා. ඉතින් මට පර්සනලි මැසේජ් දාලා තියෙන අයත් ඉන්නවා මං මොනවද කරන්නේ. එතකොට මම කරන බිස්නස් එක ගැන ගොඩක් අය අහලා තියෙනවා. ඉතින් මං අද මේ ව්ලොග් එකෙන් ඕගොල්ලන්ට ඒ ගැන චූටි කතාවක් කියන්න තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් සුපුරුදු පරිදි නැගිටලා බෙඩ් ෂීට් එක හදලා ඊට පස්සේ චුට්ටක් එළිය බලලා ඊට පස්සේ මගේ මෝර්නිං ටී එක තමයි මේ මම දැන් ගන්න යන්නේ. අද මම ඔයගොල්ලන්ට මගේ බිස්නස් එක ගැන මම පොඩි ස්ටෝරි එකක් කියන්නම්. ස්ටෝරි එකක් නෙමෙයි. ඉතින් ඔයගොල්ලන්ට කොහොමද ඕඩර් එකක් දාගන්න පුළුවන්. ඉතින් මං හැමදේම අද මේ ව්ලොග් එකෙන් අරගෙන එනවා. ඉතින් ඔයාලත් ආස ඇතිනේ මගේ බිස්නස් එක ගැන දැනගන්න. ඉතින් අද මේ ඩේ ව්ලොග් එකෙන් ඔයගොල්ලන්ට මං බිස්නස් එක ගැන හඳුන්වලා දෙන්න තමයි යන්නේ. ස්පෙෂලි මං හැමදාම කරන දේවල් ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්නේ නැහැ. ඉතින් ඔයාලට මේ ව්ලොග් එක බැලුවාම තේරෙයි. ඉතින් දැන් මං වොෂ් දාලා රෙඩි වෙන්න යන්නේ මගේ ෂොප් එකට යන්න. ඉතින් යමු මාත් එක්ක අපේ ෂොප් එකට. ඔන්න දැන් ඔයගොල්ලෝ බලාගෙන හිටපු මගේ ෂොප් එක. ඒ කියන්නේ මම කරන්නේ ෆැන්සි ෂොප් එකක්. ඉතින් ඒකේ නම තමයි ශාන්ත ෆැන්සි. දැන් අපේ ෂොප් එක පටන් අරගෙන අවුරුද්දකටත් වැඩි. ඉතින් අපි ළඟකදි තමයි අපේ ෂොප් එක ආරම්භ කරේ. ඉතින් අපේ ෂොප් එකේ මොනවද තියෙන්නේ? ඉතින් අපි ඒ දේවල් ගැන දැන් කතා කරමු. Welcome to my shop, Shantha Fancy. ඉතින් මං ඉස්සෙල්ලාම ෂොප් එකට ආපුහම මම ඉස්සෙල්ලාම මගේ මැෂින් එක මම පොඩ්ඩක් ක්ලීන් කරනවා. මොකද දවසක් ඇතුළ ඒ කියන්නේ මුළු රෑක්ම වහලානේ තියෙන්නේ. ඉතින් උදේ වෙද්දි කම්පියුටරේ දූවිලි ගොඩක් තියෙනවා. ඉතින් මං ඒවා ඉස්සෙල්ලාම ක්ලීන් කරලා ඊට පස්සේ මම බුදු පහන තියලා ඊට පස්සේ තමයි මගේ ඩේලි වැඩ ටික පටන් ගන්නෙ. ඉතින් අද ටිකක් ලොකු වැඩ ටිකක් තිබුණා. ඒ නිසා මම ඒ දේවල් කරන්න අද රෙඩි වෙලා ඉන්නේ. ඉතින් ඕගොල්ලෝ බලනවා ඇති අපේ ෂොප් එක ෆැන්සි කිව්වම ෆැන්සි විතරක්ද තියෙන්නේ කියලා. නෑ, අපේ ෂොප් එකේ ෆැන්සි විතරක් නෙමෙයි තියෙන්නේ. ඉතින් අපි කාලයක් තිස්සේ ඒ කියන්නේ අපේ ෂොප් එකට අනුබද්ධව තව ෂොප් එකක් තියෙනවා. ඉතින් අපි ගෝල්ඩ් හවුස් එකක් එක්ක තමයි අපේ මේ බිස්නස් දෙකම යන්නේ. ඉතින් අපි මේ ෂොප් එක ෆැන්සි විතරක් නෙමෙයි, අපේ තියෙනවා බෑග් කලෙක්ෂන් එකක්. ඒ වගේම තමයි අපි කාලයක් තිස්සේ කරන ගෝල්ඩ් ප්ලේටඩ් ජුවලරි ඇක්සසරීස් හැමදේම වගේ අපි ගාව ගන්න තියෙනවා ඔයගොල්ලන්ට. ඒ වගේම තමයි අපේ පර්ෆියුම් කලෙක්ෂන් එකකුත් තියෙනවා. මේ තියෙන්නේ අපේ ෆැන්සි කලෙක්ෂන් එක. ඉතින් ඕගොල්ලන්ට ඔයගොල්ලන්ගේ බජට් එකට ගැලපෙන විදිහටම ලස්සන ලස්සන හෙයාර් ක්ලිප්ස්, වූල් බෑන්ඩ්ස් මේ වගේ ගොඩාක් ඇක්සසරීස් ඕගොල්ලන්ට අපේ ෂොප් එකෙන් දැන් ගන්න පුළුවන්. අපේ ෂොප් එක තියෙන්නේ හිඟුරක්ගොඩ. ඒ කියන්නේ නොම්බර 480 දෙවන හරස් වීදියේ හිඟුරක්ගොඩ. ඔයගොල්ලෝ පොළොන්නරුව හිඟුරක්ගොඩ අවට කෙනෙක් නම් අපේ ෂොප් එකට ඇවිල්ලාම අපේ අයිටම්ස් බලලා ඔයගොල්ලන්ට අයිටම්ස් ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට ඔන්ලයිනුත් ඕඩර් කරලා. අපේ අයිටම්ස් ගන්න පුළුවන්. ඉතින් අපේ හැමදේම ඔයගොල්ලන්ට පර්චේස් කරගන්න පුළුවන්. ඉස්සෙල්ලාම මම ඔයගොල්ලන්ට කියන්නම් අපි මේ අයිටම්ස් කොහෙන්ද ගෙන්නන්නේ කියලා. ඉතින් අපේ 100ට ගාණක්ම තියෙන්නේ ඩුබායි වලින් ඉම්පෝට් කරපු අයිටම්ස්. ඉතින් අපි හැම වෙලේම ඔයගොල්ලන්ට දෙන්නේ හයි ක්වොලිටි මැටීරියල්ස් වලින් තියෙන අයිටම්ස් තමයි අපි ගාව වැඩි හරියක්ම තියෙන්නේ. ෆැන්සි අයිටම්ස් කලෙක්ෂන් එකක් වගේම අපි ගාව තියෙන ලොකුම ලොකු කලෙක්ෂන් ගෝල්ඩ් ප්ලේටඩ් ඇක්සසරීස්. අයිටම්ස් වලින් ඔයගොල්ලන්ට චේන්ස්, බ්‍රේස්ලට්, නෙක්ලස්, බෑන්ගල්ස්, ඉයරින්ග්ස් මේ වගේ ලොකු කලෙක්ෂන් එකක් ඔයගොල්ලන්ට පර්චේස් කරගන්න පුළුවන්. මේ පාර අලුත් ස්ටොක් එකක් අපි ඩුබායි වලින් ඉම්පෝට් කරලා තියෙන්නේ. ඒ අයිටම්ස් ටිකත් බලාගෙන යන්න. ඒ ගමන් මං ඔයගොල්ලන්ට මේ අයිටම්ස් ගැන ටිකක් හඳුන්වලා දෙන්නම්. අපි සාමාන්‍යයෙන් හැමදාම ඔයගොල්ලන්ට ගෙනල්ලා දෙන්නේ යුනික් අයිටම්ස්. ඒ කියන්නේ ට්‍රෙන්ඩ් එකට එන දේවල්, ඒ කියන්නේ අලුතෙන්ම ට්‍රෙන්ඩ් පටන් ගන්න දේවල් හැමදේම අපි ඔයගොල්ලන්ට දැන් ගෙනල්ලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇතිනේ මේ අයිටම්ස් මාර ලස්සනයි, මාර ක්වොලිටි, ඒ වගේම කිසිම බයක් නැතුව ඔයගොල්ලන්ට අපේ අයිටම්ස් බයි කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ දුර පළාතක නම් ඉන්නේ ඔයගොල්ලන්ට ඔන්ලයින් පේජස් අපේ තියෙනවා. ඉතින් මං ඔයගොල්ලන්ට ඒ පේජස් වලට ඔයාලට ලින්ක් එකක් දාන්නම්. ඔයගොල්ලන්ට ඒ පේජස් වලින් ගිහිල්ලා අයිටම් එකේ ෆොටෝ එකක් අපේ WhatsApp එකට එවන්න පුළුවන්. ඉතින් මං ඔයගොල්ලන්ට WhatsApp number එකත් මං යටින් දාගෙන යන්නම්. ඉතින් ඔයගොල්ලෝ WhatsApp එකේ කැටලොග් එකක් තියෙනවා. කැටලොග් එකකින් ඕඩර් කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් අපේ Facebook, TikTok page එකේ මම ඔයගොල්ලන්ට වීඩියෝස්, ෆොටෝස් අප්ලෝඩ් කරලා තියෙනවා. ඒ දේවල් බලලා ඔයගොල්ලන්ට අයිටම් එකේ ෆොටෝ එකක්, වීඩියෝ එකක් ඔයගොල්ලන්ට එවලා අයිටම් එක පර්චේස් කරගන්න පුළුවන්. ඔන්ලයින් ඕඩර්ස් දාන ඔයගොල්ලන්ටයි, ඒ වගේම අපේ ෂොප් එකට විසිට් කරන ඔයගොල්ලන්ටයි අපේ 30%ක ඩිස්කවුන්ට් එකකුත් මේ පාර තියෙනවා. හැබැයි මේ අප්‍රේල් 30 වෙනකන් විතරයි. මොකද අපි දැන් මාසයක් පුරාවටම මේ ඩිස්කවුන්ට් එක දීලා තිබුණේ. ඉතින් අප්‍රේල් 30 වෙනකන් විතරයි මේ ඩිස්කවුන්ට් එක තියෙන්නේ. එතකොට ඔයගොල්ලන්ට රුපියල් 1000කට වැඩි ගන්න අයිටම්ස් හැම දෙයකටම වගේ ඔයගොල්ලන්ට ෆැන්සි අයිටම්ස් වලට 20%ක ඩිස්කවුන්ට් එකක්, ඒ වගේම තමයි අපේ හෑන්ඩ් බෑග් කලෙක්ෂන් එකට 10%ක ඩිස්කවුන්ට් එකත් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඉතින් මේ ඩිස්කවුන්ට් එක අප්‍රේල් 30 වෙනකන් විතරයි. අපේ ෂොප් එක ගැන මං පුංචි කතාවක් තමයි කිව්වේ. හැබැයි ඔයගොල්ලන්ට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඔයගොල්ලන්ට කමෙන්ට් එකකින් දාගෙන යන්න පුළුවන්. එහෙම නැත්නම් මගේ WhatsApp එකට වුණත් මැසේජ් එකක් දාලා ඔයගොල්ලන්ට විස්තර දැනගන්න පුළුවන්. ඉතින් මං අදට මගේ ව්ලොග් එක නතර කරනවා. ඉතින් ගිහින් එන්නම්. මගේ channel එකට අලුත් කෙනෙක් නම් අමතක නොකර මගේ channel එක subscribe කරලා like කරන්න. ඉතින් මං අදට ගිහින් එන්නම්. බයි බයි..